සුබ දවසක් මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම. අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලෝ හැමදෙනෙක්ම දන්න Canva කියන software එක ගැන. ඒකේ තියෙන පොඩි දේවල් කීපයක් ගැන කොහොමද හරි විදියට ෆයිල් එකක් සේව් කරගන්නේ? ඒ වගේම තමයි ඒක Illustrator වල පාවිච්චි කරන්න පුළුවන්ද බැයිද? බ්ලීඩ් එකක් තියාගන්න පුළුවන්ද? මෙන්න මේ වගේ දේවල් තමයි මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් දිගටම වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්න. මුලින් අපි බලමු Canva වල හරියට ෆයිල් එකක් සේව් කරගන්න විදිය. හරියට කියන්නේ මුද්‍රණයක් සඳහා සේව් කරගන්න විදිය. ඔයගොල්ලෝ මං හිතනවා දන්නවා ඇති කියලා. ඔයගොල්ලන්ට මේ විදිහට Canva එක ඇතුලේ තියෙන ඕනෙම එකක් අරගෙන ඉවර වෙලා ඉමේජ් එකක් අරගෙන එඩිට් කරගන්න පුළුවන්. මේ විදිහට ක්ලික් කරලා ඉවරලා customize this template කියන එකට ගියාම ඔයගොල්ලන්ට අවශ්‍ය විදිහට මේක වෙනස් කරලා හදා ගන්න පුළුවන්. මේ images එකට මේට කරලා නැත්නම් මේ නෝට වෙන images දාලා මේ විදිහට කරගන්න පුළුවන්. හරි, මම මේ විදිහට හදාගත්ත එකක් තියෙනවා. අපි බලමු කොහොමද මේක කරන්න කියලා. මම මේ විදිහට හදාගත්ත මෙනු එකක් තියෙනවා මට ඕන විදිහට වෙනස් කරලා. මේක අපි සේව් කරගන්න ඕන print එකට දෙන්න නම් මෙතන දකුණු අත පැත්තේ තියෙනවා share කියලා බටන් එකක්. share කියන බටන් එකේ පල්ලෙහාට ගියාම තියෙනවා download කියලා option එකක්. එතනින් share download මෙතනින් ඕගොල්ලන්ට select කරගන්න පුළුවන් සාමාන්‍යයෙන් වැටෙන PDF standard කියලා. ඒ වෙනුවට ඕගලන්ට දාගන්න පුළුවන් මෙතනින් PDF print කියලා. print කියන එකට දාලා මේක මම හිතන්නේ ගොඩක් දිනෙක දන්නේ නැති දෙයක්. තව මෙතන option එකක් තියෙනවා crop marks with bleed කියලා. අපි මෙන්න මේ ටික් එක දාගත්තොත් අපිට ෆයිල් එක සේව් කරගන්න පුළුවන් bleed එකක් එක්කම. අපි බලමු මේ ෆයිල් එක සේව් කරලා කොහොමද ඒක සේව් වෙන්නේ කියලා. මෙතන මේ විදිහට මම ටික් එක දාගත්තා. ඊට පස්සේ download කියන එක press කරනවා. ඊට පස්සේ මේ විදිහට ෆයිල් එක download වෙනවා. අපි බලමු ෆයිල් එක කොහොමද සේව් වෙලා තියෙන්නේ කියලා. දැන් මේ විදිහට ඕපන් කරලා බැලුවොත් ඕගලන්ට තේරෙනවා මේ ෆයිල් එක කට් මාක් එක සේව් වෙලා තියෙනවා. ඕගලන්ට තේරෙනවා ඇති එතකොට මේක කෙලින්ම අපිට මුද්‍රණය සඳහා යොමු කරන්න පුළුවන්. කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඒත් මේක හැම අවස්ථාවෙදිම කරන්න බෑ. සමහර වෙලාවට මේ විදිහට බ්ලීඩ් එකත් එක්ක මේ ඔප්ෂන් එක දුන්නට ෆයිල් ඩවුන්ලෝඩ් වෙන්නේ නැහැ. අපි බලමු මේ වගේ අවස්ථාවක වැඩ කරගන්නේ කොහොමද කියලා. මම දැන් තව එකක් හදලා තියෙනවා මේ වගේ ෆයිල් එකක්. මම එඩිට් කරගත්ත ලීෆ්ලට් එකක්. මම මේක සේව් කරගන්නවා කලින් විදිහටම ලීඩ් එකත් එක්කම. share download PDF print crop marks with bleed download. හරි, ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙලා ඉවරයි. අපි බලමු කොහොමද එතන වෙලා තියෙන්නේ කියලා. මේ ෆයිල් එක බැලුවොත් මම අර කලින් මෙනු එක වගේම තමයි මේ ඔප්ෂන් ම දීලා තමයි ඩවුන්ලෝඩ් කළේ. ඒ උනාට බ්ලීඩ් එක ඇවිල්ලා නැහැ. ඔයාලට බැලුවොත් පේනවා ඇති මෙතන අයිනේ white margin එකක් එක්ක තමයි cut mark වෙලා තියෙන්නේ. දැන් මේ වගේ අවස්ථාවක මේ ෆයිල් එක print එකට දුන්නොත් වෙන්නේ ගොඩක් වෙලාවට අපිට කරන්න වෙන්නේ එක්ක ඇතුලෙන් මිලියක් දෙකක් විතර cut කරන්න වෙනවා. ඒ වුණොත් ඔයගලන්ට පේනවා ඇති අපි හදාගත්ත ආර්ට් වර්ක් එකේ අකුරු කැපෙන්න පුළුවන්. මේ වගේ තියෙන මේ logo එකක් කැපෙන්න පුළුවන්. ඒ හින්දා මේකට පොඩි සරල විසඳුමක් තියෙනවා. අපි කෝකටත් ආර්ට් වර්ක් එකක් හදද්දි ෆයිල් එක පොඩ්ඩක් අකුරු ඇතුළට කරලා සේව් කරගත්තා නම් මේ විදිහට දාන මොන හරි ඩිසයින් එකක් අපි ඇතුළට කරලා හදලා සේව් කරගන්නවා. කරලා අර විදිහටම සේව් කරගන්නවා. එතකොට ඕගොල්ලන්ට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මට ඕගොල්ලන්ට කියන්න අවශ්‍ය වුණා තව දෙයක්. ඕගොල්ලෝ මෙතන share වල මෙතන download කරද්දි අපි මෙතන දැම්මේ PDF print කියන තැන crop marks and bleed විතරයි. මෙතන මේ flatten PDF කියන ටික් එක දාන්න නැතුව සේව් කළොත් ඕගලන්ට මේ ෆයිල් එක Illustrator වල ඕපන් කරන්න පුළුවන්. ෆොන්ට් වගේ දේවල් තිබ්බොත් ඒවා මිස් වෙනවා. ඒත් ඕගලන්ට මේ ආකාරයට ඕපන් කරගන්න පුළුවන්. මෙතන මේ ෆොන්ට් එකක් මිස් වෙනවා. ඒක විතරයි ප්‍රශ්නේ. එහෙම වුණොත් ඕගලන්ට මේ වගේ දෙයක තියෙන මේ ඉමේජ් ටික පාවිච්චි කරලා ඔයගලන්ට Illustrator වල ඊටු ඩිසයින් එක කරගන්න පුළුවන්. මේ විදිහට ක්ලිපින් මාස් එකක් ඇරියොත් ඉමේජ් එකේ වැඩිපුර ප්‍රමාණයක් ගන්න පුළුවන්. එහෙම අරගෙන ඕක ඊටු ඊළඟ වැඩ කොටස ඔයගලන්ට Illustrator වල කරගන්න පුළුවන්. මෙතන හැබැයි ඔයගොල්ලෝ මෙතන මේ විදිහට මේ flatten PDF කියන එක දාලා සේව් කළොත් වෙන්නේ ඉමේජ් එකක් විදිහටම තමයි print quality එකට download වෙන්නේ. ඒ වගේම තමයි තව පොඩි දෙයක් කරගන්න පුළුවන් ලේසියෙන්ම මේ Canva Pro වල. මම ඒකත් ඔයගලන්ට ඉක්මනටම කියලා දෙන්නම්.
ඒක තමයි මේකේ පුළුවන් ඔයගලන්ට white background එකක තියෙන දෙයක් ටග් ගාලා white background එක අයින් කරගන්න. මම මෙතන මගේ logo එක select කරනවා මේ විදිහට. logo එක add වුණාට පස්සේ මට පුළුවන් මෙතන edit image කියන එකට ගිහිල්ලා ඒක තියෙනවා background remove කියලා. මෙන්න මේ විදිහට select කළාම ඔයගලන්ට background එක අයින් කරගන්න පුළුවන්. මේ විදිහට බැලුවොත් ඇත්තටම ඔයගලන්ට ගොඩක් පහසුවෙන් design දන්නේ නැති කෙනෙක්ට උනත් ගොඩක් දේවල් මේ Canva හරහා කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට දැන් Canva වලින් හරියට ෆයිල් එකක් හදාගන්නේ කොහොමද? හරියට මුද්‍රණයකට යවන්න සේව් කරගන්නේ කොහොමද කියන එක ගැන අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. මේ වගේ දේවල් ගැන විස්තර තවදුරටත් දැනගන්න මගේ YouTube නාලිකාවත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම මගේ Facebook පිටුවත් එක්කත් එකතු වෙන්න. නැවතත් මේ වගේම වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.